ආයුබෝවන් අද 2024 ඔක්තෝබර් 20 වෙනිදා ඉරිදා හෙට ඔක්තෝබර් 21 හෙට තමයි හෙට අදත් පිවිතුරු සර්වජන මාලිමා उदय गम्मन पिल माध्य साक्षा भक्ति अला विशेष प्रकाशक करनवा පාස්කු ප්‍රහාරයේ පිළිබඳ ජනාධිපතිතුමා විසින් ප්‍රසිද්ධ කිරීමට පැකිලෙන වාර්තා දෙක ප්‍රසිද්ධ කිරීමට මම ජනාධිපතිතුමාට ලබා දුන් කාලය එට උදෑසන 10:00 අවසන් වෙනවා එට උදේ 10:00 වනතුරු අතිගරු ජනාධිපතිතුමන්ට කාලය තියෙනවා වාර්තා ප්‍රසිද්ධ කරලා තමන්ට ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් ලබා දුන්නු වගකීම ඉටු කරලා තමන්ට එරෙහිව දෝෂාභියෝගයක් ගෙනීමේ අවධානය මග හැරගන්න එට උදෑසන වන විටත් මේ වාර්තාව ලබා දීම පැහැදිලි අනිවාර්යයෙන්ම මම මේ වාර්තා ඉදිරිපත් කරනවා ආණ්ඩුවේ මාධ්‍ය ප්‍රකාශක අමුතුමා මේ සියල්ල මම දින 3ක් ඇතුළත ආණ්ඩුවට බාර දී යුතුයි කියලා තර්ජනය කළා ඒ වගේම ආණ්ඩුවේ නීති උපදේශක ජනාධිපති නීතිඥ කුපුල් කුමාර අපේරම මැතිතුමා රාජ්‍ය රාස් පන්ත යටතේ මට දඬුවම් කළ හැකියි කියලා අනුතුරු අඟවලා තියෙනවා අංක 32 දරන රාජ්‍ය රාස් පනත මේ පනතේ එතුමාලා තර්ජනය කරන අයුරින්ම වසර 14ක් දක්වා සිරගත කිරීමේ අවදානමක් තිබෙන බව අපි පිළිගන්නවා ජනතාවට ඇත්ත දැනගැනීමේ අයිතිය වෙනුවෙන් අපි මේ අවදානම ගන්න සූදානම් සිරිල් ගාමිණී පියතුමන් මේ අවස්ථාවේ මේ වාර්තා ප්‍රසිද්ධ කිරීම සම්බන්ධයෙන් බියටපත් උනේ එතුමන්ලා සමාජයේ ඇත්ත දැනගන්නවාට බිය වෙලාද ඒ වගේම මාලිමාවේ නායකයන් සමග එතුමන්ලා කතෝලික ජනතාව රැවටීමට ලක් කරාද කියන සාධාරණ සැකේ මතුවෙනවා නමුත් සිරිල් ගාමිණී පියතුමනි මේ වාර්තාවල තියෙන ඇත්ත දැනගැනීම ඒකාධිකාරියක් ඔබතුමන්ලට නෑ 2019 අප්‍රේල් 21 වෙනිදා පත්තුණු බෝම්බාටෙන් 2යි කතෝලික පල්ලිවල පත්තුනේ තවත් 6ක් බෝම්බ එදා පත්තුණා ඒ නිසා මේක සමස්ත ජාතික ප්‍රශ්නයක් මිස මොන වார்த்தාවද ප්‍රසිද්ධ කළ යුත්තේ මොන වார்த்தාවද යටපත් කළ යුත්තේ කියලා තීන්දුවක් ගැනීමට ඔබතුමන්ලාට අයිතියක් නැති බව ඉතාම ගෞරවයෙන් මම සිහිපත් කරමි මාවත්තරගොඩ පත්තුණත් නවීන තාක්ෂණය භාවිතා කරලා මේ වார்த்தාව මම සිරගෙදර හිටියත් එළිදැක්වීමට සියලු විධි විධාන සූදානම් කළායි තියෙන්නේ ඒ නිසා මේ වார்த்தාව හෙට ජනගත වීම නතර කරන්න කාටවත් බෑ මෙයත් උදේ අද පිවිතුරුත් නැහැ සර්වජනත් නැහැ තමන්ගේ කාර්යාලයේ විය යුතුයි කාර්යාලයක් හුදකලා විඳගෙන තනි පංගලමේ කොල්ලා නිර්භීතව මේ ප්‍රකාශය කරනවා පිවිතුරුත් නැහැ සර්වජනත් නැහැ එතකොටම මෑන්ට සහායට ඩැනි අතර සමගි ජනපල වේගයේද අද ප්‍රවෘත්ති සාකච්ඡාවක් ඇදෝමින් මේ පිළිබඳව කරුණු පැහැදිලි කළා. අපි දැක්කා ජාතික ජනබල වේගය ජනතා විමුක්ති පෙරමුණ දිගින් දිගටම වේදිකාවේ කියනවා මේ පාස්කු ඉදිරියේ ත්‍රස්ත ප්‍රහාරයේ මහමුලකරු අල්ලන්න පැය 24න් කටයුතු කරනවා කියලා. හදපු ජනාධිපති විමර්ශන කොමිෂමේ වෙලුම් සියල්ලම ජනගත කරන්න ඕනි කියලා අනුර කුමාර දිසානායක මහත්තයා 2021 පෙබරවාරි 12 වෙනිදා මට මතක විදියට කියනවා දැන් අද අනුර කුමාර දිසානායක මැතිතුමා මේ රටේ ජනාධිපති. ගම්මන්පිල මහත්තයා කියනවා හංගන් ඉන්න වෙලුම් දෙකක් තියෙනවා කියලා. අපි දන්නේ නැහැ මේක තුල කාවරි ආරක්ෂා වෙනවද කියන එක. එක්කෝ ඉහළ පෙළේ නිලධාරියෙක්, එහෙම නැත්නම් පාස්කු ප්‍රහාරයේ සිදුවෙච්ච අවස්ථාවේදී උසස් තනතුරක හිටපු නිලධාරියෙක් හෝ වර්තමානයේදී එවැනි තනතුරක සිටින නිලධාරියෙක් ගැන හෙළිදරව්වක් තියෙනවද කියන එක පිළිබඳව අපි දන්නේ නැහැ. යමෙක්ව ආරක්ෂා කරන්නද මේ වෙලුම් දෙක ඉදිරිපත් නොකරන්නේ කියන එක පිළිබඳව සාධාරණ සැකයක් අපිට ඇති වෙනවා. දැන් විජිත හේරත් මහත්මයා කියනවා, ඇමතිවරයා කියනවා මේ වෙලුම් දෙක කොහොමද උදේ ගම්මන්පිලට ලැබුණේ කියලා හොයලා බලන්න ඕනේ කියන එක. ඒ කියන්නේ අය පිළිගන්නවා වෙලුම් දෙකක් තියෙනවා කියලා. ඒ කියන්නේ අය පිළිගන්නවා මේ වෙලුම් දෙක ප්‍රසිද්ධ කරලා නැහැ කියලා. ඒ කියන්නේ අය පිළිගන්නවා මේ වෙලුම් දෙක හංගගෙන ඉන්නේ කියලා. රහසිගත වෙලුම් දෙකක් කියලා. උදේ ගම්මන්පිලට මේ වෙලුම් දෙක හම්බෙච්ච එක පිළිබඳව පරීක්ෂණ කරලා වැඩක් නැහැ. පරීක්ෂණ කරන්න ඕන මහමොලකරු කවුද කියලා හොයාගන්න. මේක හිඟන්නගේ තුවාලේ වගේ පාර පාර ඉන්නේ නැතුව මේ පාස්කු ප්‍රහාරයට මූණ දුන්න ජනතාවට සාධාරණත්වයක් ඉෂ්ට කරන්න පුළුවන් නම් පුළුවන් කියලා බෑ නම් බෑ කියන්නේ. එච්චරයි.
ගහලා බැන්දත් එකයි බැඳලා ගැව්වත් එකයි දැන් අපි කියනවා මෛත්‍රීපාල සිරිසේනව ගෙන්නන්න අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට දැන් අලුත් DIG කෙනෙක් ඉන්නවා ශානි අබේසේකර මැතිතුමා ඒ වගේම රවි සෙනවිරත්න මැතිතුමා ඉන්නවා ලේකම්තුමා නීති ආසාමේ අමාත්‍යංශේ ගෙන්නන්න මෛත්‍රීපාල සිරිසේනව අහන්න කවුද මහා මුලකරු කියලා කියන්න අපේ කතෝලික සභාවට මේ රටේ ජනතාවට කවුද මහා මුලකරු කියලා උපුටා දැක්වීම තොරතුරු මුලාශ්‍රය අතිශය වැදගත් අද ඒ කියන්නේ 2024 ඔක්තෝබර් 20 වෙනිදා 11:55 හිරු පැත්ත ගියත් ඇත්ත කියන හිරු මාර වැඩේනේ කොල්ලා තනියෙන් ආවා පිවිතුරු හෙළ උරුමෙන් ටික දවසක් ගිහිල්ලා सर्वजन दिलीप जयवीर के अनुराधा यहांपत तनियट हाईयट सहायट डेनी वती उना पेरेदा अपी रेदी गलवला पेंडुआ अद कोल्ला तनी तनी पांगलमी कार्यालय का मगद वेलाती इन्नी दिलीत जयवीरगे अनुराधा यहांपत आउट समगी जन बलवेगी सजित प्रेमदासगी काविंद जयवर्धन इन अनुराधा यहांपत आउट काविंद जयवर्धन इन सेल्लन्याकोल्लो तत्वय एन्नेन्न इतामत्म බරපතලයි කාවින්ද ජයවර්ධන ගැන අපි එක දිගටම කතා කරමින් ඉන්නේ අපි දැන් යලිත් වතාවක් කලකට පෙර කාවින්ද ජයවර්ධන පාර්ලිමේන්තුවේදී කරපු අතිශය බැරෑරුම් කතාවකට අවධානය යොමු කරන්නම ඕන දෙදහස්සිහතරේ अप्रैल 24 වෙනිදා උපුටා ගැනීම හිරු නම් සල්ලි තමයි හිරු 11:55 කාවින්ද ජයවර්ධන පාර්ලිමේන්තුව අමතයි මෛත්‍රී බාල සිරිසේන මැතිතුමා තමයි මේ රටේ විධායක ජනාධිපති මේ ත්‍රස්ත ප්‍රහාරය ලක්වනකොට. ඒ අය දැනන් හිටියා මේ රටේ අන්තවාදී කණ්ඩායමක් ත්‍රස්තවාදී කණ්ඩායමක් සංවිධානය වෙමින් සිටිනවා මහා විනාශයක් මේ රටට කරන්න කියන කාරණා. හැබැයි එතුමාට යහපාලන ආණ්ඩුවත් එක්ක තිබුණු අර්බුදෙත් එක්ක මේ බෝම්බේ පුපුරවා ලීමට අවශ්‍ය කරන පරිසරය නිර්මාණය කරා කියන සැකය ඇති වෙනවා මේ රටේ ජනතාවට. අපි විශ්වාස කරන දෙවියන් වහන්සේගේ බලෙන් අනිවාර්යෙන්ම මේ පුද්ගලයන්ව හෙලිදරව් වෙනවා ඒ වෙන තාක්ක මේ රටේ දේව රාජ්‍ය ගොඩ නැගෙනක අපි අනිවාර්යෙන්ම සටන් කරනවා මේ ඊට පස්සේ හැෙන්නේ විජේදාස රාජපක්ෂ දැන් අවුට් තැටමුව හරි ගියේ නැහැ ඒ නිසා ඒ කතාව වැඩක් නැහැ ඔබට ඇහුණද කාවින්ද ජයවර්ධන දේව රාජ්‍යයක් ගැන කියනවා ඔහුට කැමති දෙවියෙක් විශ්වාස කරන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි ශ්‍රී ලාංකේය රාජ්‍ය ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජය බිඳලා දේව රාජ්‍යයක් හදන විදිහ තමයි කාවින්ද ජයවර්ධන ඔය කියන්නේ. දැන් උදේ ගම්මන් පිළගේ පිවිතුරු ලබ්බ සර්වජන ලබ්බ සමගි ජන බලවේග ලබ්බත් එක්ක ඉතාමත් භයානක තැනකට ගමන් කරමින් තිබෙනවා හෙට වෙනකන් ඉන්න බෑ හෙට වෙනතුරු ඉන්නට නම් බැරියෝ අපි වහම් මේ ගැන වග විභාග කරන්න ඕන රට රාජ්‍ය ජාතිය අනතුරේ සෙල්ලමක් නෑ කොල්ලෝ මාලිමාවට පෙම්බැඳි තොපිට කියන්නේ ගමේ නුගත් මෝඩ අවංක බොක්ක හොඳ 70ට දැන්වත් මේ පැත්තෙන් කල්පනා නොකර බුද්ධියට ඉදදී පල්ලා දැනුමට පදනම් තොරතුරු මූලාශ්‍ර සමග සාක්ෂි සහිතව විද්‍යාත්මකව කල්පනා කරපල්ලා චයින වන් බෙල්ට් වන් රෝඩ් ඉන්ඩෝ පැසිෆික් චීන ඇමරිකානු ඉන්දියානු
ඒකාබද්ධ මෙහෙයුමකට අපි අහු වෙලා ඉන්නේ අපේ ආදරණීය මව්බිම කොල්ල කන්න හදන්නේ. දන්නේ නැති දේශපාලනය ඉගෙන ගනිල්ල. නොදන්නා බව නොදන්නා කාලකන්නිත් එක මේ වැඩේ කරන්න බෑ. බොලාලා නිදහස් සංවාද වැඩබිමේ සක්‍රීය මිනිස්සු නිසා විශේෂම තාරු නැහිතට ගනිල්ල. නැත්තම් කෙලවෙනවම තමයි. පිවිතුරු මාලිමා මෙහෙයුම සර්වජන මාලිමා මෙහෙයුම සමගි ජන බලවේග මාලිමා මෙහෙයුම උදේ ගම්මන්පිල දවස ගානේ එක එක වෙස් බඳිනවා හොඳ වෙස් නැට්ටුවෙක් තමයි දිලි ජයවීරගේ අනුරාධා යහම්පත් වගේම සජිත් ප්‍රේමදාසගේ කාවින්ද ජයවර්ධනත් උදේ ගම්මන්පිලට පූට්ටු වන ආකාරය ඉතාමත්ම සැක කටයුතුයි කාවින්ද ජයවර්ධන කියන්නේ එසේ මෙසේ කොල්ලෙක් නෙමෙයි ජල ජයවර්ධනගේ පුත්‍රයා ජල ජයවර්ධන කියන්නේ අපේ ආදරණීය මව්බිම හක්කේ තියලා සෙමරපු එකෙක් කාවින්ද ගැන කුමන කතාවද දේව රාජ්‍යයක් ඉතාමත්ම භයානක කතාවක් පාස්කිරිදා ප්‍රහාරයට මුවා වෙලා කාවින්ද ජයවර්ධන පෙනී හිටින්නේ දේව රාජ්‍යයක් වෙනුවෙන් අපි මේ ගැන කතා කෙරුවා මතක තියාගන්න ඉල 2024 අප්‍රේල් 24 වෙනිදා හිරු 6:55 ප්‍රවෘත්ති තොරතුරු මූලාශ්‍රය සමග අපි චාපා අගේන්ස්ට් ඊස්ටර් සන්ඩේ ඇටැක් 2024 අප්‍රේල් 25 වෙනිදා එපිසෝඩ් 42 42 වෙනි දිගහැරුම වෙන් කෙරුවේ කාවින්ද ජයවර්ධනගේ දේව රාජ්‍යයට අපි කාවින්ද ජයවර්ධනට එරෙහිව අපේ සංවාද ප්‍රවේශයේ ගත් කාවින්දගේ දේවරාජ්‍ය කුමක්ද අපේ ප්‍රශ්නේ ඉතාමත්ම සරලයි පැහැදිලි විවෘතයි කාවින්ද ජයවර්ධන ජයලත් ජයවර්ධන වගේම කාදිනල්තුමා ප්‍රධාන කතෝලික සභාවේ නියෝජනයක් ඉදිරිපළ සක්‍රීය නියෝජනයක් ෆාදර් සිරිල් ගාමිණීගේත් නියෝජනයක් අද උදේ ගම්මන්පිල මෙහෙම අහනවා ඔබට දැක්වීම ඔබට ඇහුණා යලි ඔබට කියනවා සිරිල් ගාමිණී පියතුමන් මේ අවස්ථාවේ මේ වාර්තා ප්‍රසිද්ධ කිරීම සම්බන්ධයෙන් බියටපත් උනේ එතුමන්ලා සමාජයේ ඇත්ත දැනගන්නවාට බිය වෙලාද ඒ වගේම මාලිමාවේ නායකයන් සමග එතුමන්ලා කතෝලික ජනතාව රැවටීමට ලක් කරාද කියන සාධාරණ සැකය මතු වෙනවා නමුත් සිරිල් ගාමිණී පියතුමනි මේ වාර්තාවල තියෙන ඇත්ත දැනගැනීමේ ඒකාධිකාරියක් ඔබතුමන්ලාට නැ 2019 අප්‍රේල් 21 වෙනිදා පත්තුණු බෝම්බ 8-2 කතෝලික පල්ලිවල පත්තුනේ තවත් 6ක් බෝම්බ එදා පත්තුණා ඒ නිසා මේක සමස්ත ජාතික ප්‍රශ්නයක් මිස මොන වார்த்தාවද ප්‍රසිද්ධ කළ යුත්තේ මොන වார்த்தාවද යටපත් කළ යුත්තේ කියලා තීන්දුවක් ගැනීමට ඔබතුමන්ලාට අයිතියක් නැති බව ඉතාම ගෞරවයෙන් මම සිහිපත් කරනවා උපුටා දැක්වීම අවසන් මේ උදේ ගම්මන් පිළගෙම වචන මතු පිටින් පේන්නේ උදේ ගම්මන් පිළ අදාළ වාර්තා ප්‍රසිද්ධ කරනවාට ෆාදර් සිරිල් ගාමිණී බය වෙලා විරුද්ධයි දෙන්න අතර ආරවුලක් ඇති වෙයි වගේ එකක් කවුද දෙන්න උදේ ගම්මන් පිළ සහ ෆාදර් සිරිල් ගාමිණී ඒත් කාවින්ද ජයවර්ධන උදේ ගම්මන්පිල වෙනුවෙන් මේ පෙනී හිටින විදිය කොන්දේසි විරහිතව පෙනී ඉන්න විදිය ඉතාමත්ම සිහිබුද්ධියෙන් එළඹි සිහියෙන් නිරීක්ෂණය කරනකොට පේනවා මෙතන පට්ට බොරුවක් ක්‍රියාත්මක වන බව පට්ටම පට්ට බොරුවක් රඟපෑමක් දැන් අපි හොයාගන්න ඕන නිශ්චිතවම අත් පිටපත කුමක්ද කියලා අපි දන්නවා අපි කිව්වා අපි කියමින් ඉන්නවා බ්‍රිතාන්‍ය චැනල් 4 කෙලියෙන් පටන් ගත්ත පාස්කිරිදා ප්‍රහාරය තොරම්බල් කරන කෙලිය ශ්‍රී ලාංකේය රාජ්‍යට එරෙහිව එක දිගටම ක්‍රියාත්මකයි උදේ ගම්මන්පිල එහි එක ඉදිරිපළ ඉත්තේ කියලා අපි මේ සියල්ල ඇති පදමට දැන් කතා කරලා තියෙන්නේ දැන් අපි ඊ타මත්ම සිහිබුද්ධියෙන් එළඹි සිහියෙන් සිදුවීම් ගලප ගන්න ඕන කාවින්ද ජයවර්ධන කාදිනතුමා සමග පාප් වහන්සේ මුණ ගැහිලා රටට එරෙහිව ගතු කියන්න ගිය හැටිත් මතකද අපි 2024 අප්‍රේල් 25 වෙනිදා කාවින්දගේ දේව රාජ්‍ය කුමක්ද කියලා
ප්‍රශ්න කරන අර කියපු සංවාද ප්‍රවේශයේදී බිත්තියටම හේතු කරලා ප්‍රශ්න කෙරුවා. ඒ නිසා මේ තුන්කොන් පරස්පරය. තුන්කොන් පරස්පරය ඒ කියන්නේ උදේගම්මන්පිල ෆාදර් සිරිල් ගාමිණි කාවින්ද ජයවර්ධන තුන්කොන් පරස්පරය කිසිසේත්ම ඇත්තක් විය නොහැකි මේ රඟපෑමක්. ඊටාත්ම සිහි බුද්ධියෙන් යලි කියනවා. ඊටාත්ම සිහි බුද්ධියෙන් යලි කියනවා. එළඹි සිහියෙන් අපි නිරීක්ෂණය කරන්න ඕන නැත්තම් කකුල පටලැවිලා එතනම වැටෙනවා. අද කාවින්ද ජයවර්ධන ඔය මාධ්‍ය ප්‍රකාශයේදී මෙහෙමත් කියනවා. උපුටා දැක්වීම මේ ඔහුගේම වචන. ගම්මන්පිල මහත්තයා කියනවා හංගන් ඉන්න වෙලුම් දෙකක් තියෙනවා කියලා. අපි දන්නේ නැහැ මේක තුල කාව හරි ආරක්ෂා වෙනවද කියන එක. එක්කෝ ඉහළ පෙළේ නිලධාරියෙක් එහෙම නැත්නම් පාස්කු ප්‍රහාරය සිද්ධ වෙච්ච අවස්ථාවේදී උසස් තනතුරක හිටපු නිලධාරියෙක් හෝ වර්තමානයේදී එවැනි තනතුරක සිටින නිලධාරියෙක් ගැන හෙළිදරව්වක් තියෙනවද කියන එක පිළිබඳව අපි දන්නේ නැහැ. යමෙක්ව ආරක්ෂා කරන්නද මේ වෙලුම් දෙක ඉදිරිපත් නොකරන්න කියන එක පිළිබඳ සාධාරණ සැකයක් අපිට ඇති වෙනවා. ගහිතන්නකෝ උපුටා දැක්වීම අවසන්. දැන් හිතන්න කාදිනල්තුමා ප්‍රමුඛ කතෝලික සභාව විශේෂයෙන්ම ෆාදර් සිරිල් ගාමිණි උදේගම්මන්පිලගේ ඇක්ට් එකට කැමති නෑ වගේ අපට ඒත්තු ගන්නවනවා. ඉඟි බිඟි වලින් නිහඬව මග ඇරලා ඉන්නවා. ඒ ඇස්සේ කාවින්ද ජයවර්ධන ඇවිල්ලා උදේගම්මන්පිලට ඒ වෙලුම් හම්බ වෙච්ච විදිහ වැඩක් නෑ. ඔය ඉදිරිපත් කරන්න මෛත්‍රීපාල සිරිසෙනම ගෙන්නන අපරාධ පරිශ්‍රයේ පාර්ශ්වමිත්‍ර අපට දැනගන්න ඕනි කියලා එහෙම පොඩි බලපෑමක් කරනවා. සෙල්ලම මාරම මාරයි. දැන් අපට හිතන්න අලුතෙන් යමක් කාවින්ද ජයවර්ධනගේ ප්‍රකාශය තුල ඉතිරි කරලා තියෙනවා. අලුත් අනුමාන කිරීමකට අපට යන්න සිද්ධ වෙනවා. උප අනුමාන කිරීමකට. උප අනුමාන කිරීම තමයි කාවින්ද ජයවර්ධන කියන ආරක්ෂා කළ යුතු ඉහළ නිලධාරියෙක් ඉන්නවද සැක මුසු තත්වයක් ඉන්නවද මේ කියන්නේ ජාතික ආරක්ෂාව බහර දීපු ලේකම්වරයා විජිත හේරත් අමාත්‍යවරයාගේ ලේකම්වරයා හිටපු ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති රවි සෙනවිරත්න ගැන නේද අපි රවි සෙනවිරත්නගේ රෙදි ගලවලා පෙන්ව පොලිස් කෝලමත් එක්ක එහෙම නැත්නම් රවි සෙනවිරත්න සහ ශානි අබේසේකර කියන ඩබල ගැනමද මේ අහන්නේ දෙන්නම පාස්කිරුදා ප්‍රහාරයේ දක්වවන ශ්‍රී ලාංකේ අපරාධ ලෝකයට වගකීවිතු ප්‍රධාන නිලධාරීන් දෙන්නේ දෙන්නම මාලිමාවත් එක සෙට් වෙලා පූට්ටු වෙලා දැන් රජසැප විඳින්න හදන්නේ මේ අත් පිටපත කුමක්ද මේ දෙන්නම ගැන වෙන්නත් පුළුවන් එහෙම නැත්නම් එකෙක් ගැන වෙන්නත් පුළුවන් යලි ඔබට කියනවා රවි සෙනවිරත්න ගැන වෙන්න පුළුවන් ශානිය බේසිකර් ගැන කියන ගැන වෙන්න පුළුවන් රවි සෙනවිරත්න සහ ශානි අබේසේකර ගැන වෙන්න පුළුවන්. ඔබට තේරෙන්නේ කිව්වොත් මේ දෙන්නාගේ හෝ කෙනෙකුගේ නම් තියෙනවා නම් හෝ නම තියෙනවා මේ උදේගම්මන්පිල හෙට දාන්න හදන කමිටු වාර්තා දෙකෙන් එකක හෝ දෙකේම. විශේෂයෙන්ම බුද්ධිංශ ක්‍රියාකාරකම් ගැන විමර්ශනය කළ බව කියන වාර්තාවේ තියෙන්න පුළුවන්. දැන් දෙන්නම උඩම තැන් දෙකක තියලා තින්නේ මාලිමාවේ. එතකොට දැන් මේ වාර්තාව දාපු ගමන් දෙන්නට කෙලවෙනවා කියන්නේ යලි මාලිමා මෙහෙවුමම ඉවරයි සෙට් අප් ඕච්චි අපි එක දිගටම කියන ජවීපේ 103ට කෙලලා රනිල්ගේ මාලිමාවෙන් ඊළඟ ගේම ගහන්න හදන ව්‍යාපෘතියට අනුර ඇණයක් අනුර හොඳ නිසා නෙවෙයි අනුරගේ පල්ලේ ඉන්නේ ගමේ බොක්ක හොඳ අවංක මෝඩ රට වෙනුවෙන් ජීවිත පූජා කරන්න කැමති 103කට ආසන්න ප්‍රමාණයක් 71 කැරල්ලි ගන්ධ සුවඳ අඳුරන 88 ගන්ධ සුවඳ අඳුරන වෙනම සෙට් එකක් අනුර බොරුවක් මේ බිම් මට්ටමේ 103ක් උන්ගේ අතේ තිබිච්ච සීනුව වීසි කරා හරිනි අමර සූර්ය ඇවිල්ලා දුන්න මාලිමාව ජුලිචන් හැක් ගහලා hina උනා දැන් සීනුව නැති මාලිමාවත් නැති 103ට කෙලලා දාන්න තමයි මේ හදන්නේ කියලා අපි යෝජනා කරමින් ඉන්නේ අපි අනුමාන කිරීම දෙකක් ඉදිරිපත් කරලා තියෙනවා එකක් ඒ අනික කවරින් ෆය කතන්දරේ දැන් අපි යලි කතා කරන්නේ ජෙප්පන්ට වැඩේ දෙන අනුර කුමාර දිසානායකට ගමේ රනිල්ට ජනාධිපති සහෝදරයාට කෙලලා දාන මෙහෙම ගැන දුකයි අඬා පියව හ්ම් තොපි මේ පැත්තෙන්නේ කල්පනා කරන්නේ
අනුර කුමාර් දිසානායක හිතනවා ඇති දෙන්නන් තොපිට කියලා. රටටත් කෙරලා බොලාලා කෙලෝ ගන්න හැටි ඉතිහාසය අපට අපූර්වට කියා දෙයි. ඇයි මේ දැනුම නැතුව නොදන්නා බව නොදන්නා කමට කරන තමන්ගේ පැවැත්ම වෙනුවෙන්ම කරන දේශපාලනයක් නිසා. මේ ගැන අපි එක දිගටම සාක්ෂි කරුවන් විදිහට කරුණු ඉදිරිපත් කරමින් ඉන්නේ. අපි දන්නේ නැහැ මේ නිලධාරීන් දෙදෙනාට වැඩක් දෙන්න ඒ හරහා මාලිමාවට කෙලින්නද මේ වැඩේ කෙරුවේ කියලා. අදාළ ප්‍රධාන අනුමාන කිරීම හෙවත් 1/3ට කෙලින අනුමාන කිරීමේ උප අනුමාන කිරීමක් හැටියට තමයි අපි ඒ යෝජනා කරන්නේ. ඒ කියන්නේ දැන් යලිත් බල හුවමාරුවකට සෙට් වෙනවද? අපි දන්නේ නැහැ. අල්ලි රාජා සුභාස්කරන්ගේ රංජන් මයික්‍රොෆෝනේ අරගෙන එන්න හදන්නේ. ගම් අන්දලා තියෙන ඩොලර් වීසි කරන්නේ සං ගාලා. දෙමළ ඩයස්පෝරාවට වියදම් කරගන්න බැරි තරමට ඩොලර් කුට්ටි ඇති අලි රාජා සුභාස්කරන්ගේ ලයිකා මහා පදනම. දැන් එහි කළු බලල් අඬ ඥානම් පදනම රටේ වැඩ. සිංහල බෞද්ධ කොල්ලු කෙල්ලු ස්වර්ණවාහිනියට රන් FM එකට ගිහිල්ලා කඹුර කඹුර සට්ටම්බිකම් කර කර එව්වා ප්‍රචාරය කරනවා. ඒ වෙනම මහා කළු මෙහෙයුමක්. එතකොට එවැනි කිසියම් වූ බලහුමාරුවක් ගේම් චේන්ජ් එකක් සඳහා මේ මොහොතේ මේ වැඩේ සෙට් කරනවාද කියලා අපි දන්නේ නැහැ. ඒ අනුමාන කිරීම අපි අතිශය සමීප විදිහට අධ්‍යයනය කරනවා. උදේ ගම්මන්පිල අද මාධ්‍ය හමුවේදී ජනාධිපති අනුර කුමාර දිසානායකට එරෙහි දෝෂාභියෝගයක් ගැනත් කියනවා. අපි දන්නේ නැහැ සිදුවන්නේ කුමක්ද. දෝෂාභියෝගයක් ගේන්න කල්තියා යම් පාරක් හදමින් ඉන්නවද? පාර්ලිමේන්තු මැතිවරණයෙන් බැරි වෙලා හරි අනුර කුමාර දිසානායකට 3/2 බහුතර බලය ගන්න බැරි වුණොත් ගන්න වෙන්නේ නැහෙනි. එතකොට කට්ටියම එකතු වෙලා ගේම් චේන්ජ් වැඩේට යනවද? අපි දන්නේ නැහැ. සර්වජන බලයේ පිටිපස්සින් දිලිජ්ජා වීරත් කන කසකස දිව හපාගෙන කල්පනා කරනවත් දන්නේ නැහැ. මම තමයි ඊළඟ ජනාධිපති කියලා. රංජන රාමනායක එක පැත්තකින් දිලිජ්ජා වීර තව පැත්තකින් මාමල් රාජපක්ෂ වෙනම මේ වගේ එකා දෙන්න තැන් තැන් වල සෙට් වෙලා ඉන්නේ ඊළඟ ජනාධිපති වෙන්න. සජිත් ප්‍රේමදාස අඳුමත් මහල ඉවරයි. ඒ ඇස්සේ බොහෝ දෙනෙක් කල්පනා කරනවා රනිල් තමයි කොල්ලා කියලා. රනිල් මායි ජනාධිපති වෙයි දන්නෙත් නැහැ. හරිනි අමරසූරිය අගමැති සහෝදරියත් එක දෙන්නම වික්‍රමසිංහල නිසා ඕනම දෙයක් වෙන්න පුළුවන්. Who knows? කවුරුවත් දන්නේ නැහැ. උදේ ගම්මන් පිලත් එක්ක අපට බොහෝ දැන් කතා කරන්න හිතන්න ඉතිරිව තිබෙනවා. අද සංවාදයේ තුල යලිත් වතාවක් කාවින්දගේ දේවරාජ්‍ය ගැන අවධානය යොමු කරන්න සිද්ධ වෙනවා. හේතුව උදේ ගම්මන්පිල මෙහෙමත් අහනවා. ඔපුටා දැක්වීම. ඒ වගේම මාලිමාවේ නායකයන් සමග එතුමන්ලා කතෝලික ජනතාව රැවටීමට ලක් කරාද කියන සාධාරණ සැකේ මතුවෙනවා. ඔපුටා දැක්වීම අවසන්. මොකද්ද? ආයෙත් කියන්න. ඒ වගේම මාලිමාවේ නායකයන් සමග එතුමන්ලා කතෝලික ජනතාව රැවටීමට ලක් කරාද කියන සාධාරණ සැකේ මතුවෙනවා. සාධාරණ සැකයක් තමයි. ශ්‍රී ලාංකේය රාජ්‍ය බිඳින චීන අමරිකානු ඉන්දියානු ඒකාබද්ධ භූ දේශපාලන මෙහෙයුම සඳහා පාස්කිරිද ප්‍රහාරය දියත් කරලා සිය ගණනක් බිල්ලට අරගෙන රනිල්ගේ මාලිමාවේ අනුර කුමාර දිසානායක ජනාධිපති සහෝදරයා කරවන් පාස්කුරිදා ප්‍රහාරය මාකට් කරමින් කතෝලික ජනතාව රවට්ටන ගොනාට අන්දන සූක්ෂම මෙහෙයුමක් දියත් උනා නේද කියන නිගමනයට දැන් අපට එන්නම සිද්ධ වෙනවා. ඉතිහාසය බල කරනවා. ඒ සඳහා ඔබට අද ප්‍රබල සාක්ෂියක් ඉදිරිපත් කරන්න හදන්නේ. ප්‍රබල සාක්ෂියක් පිටු හතරක ලියවිල්ලක් මේක ජනාධිපති වර්ණයට කලින් රටේ යම් යම් අපි හරියටම දන්නේ නැති තැන් වශයෙන් කියන්න දේවස්ථාන කිට්ටුව බෙදපු ලියවිල්ලක්. මේ ලියවිල්ල මට ලැබෙන්නේ පානදුර නගරේදී. මේ ලියවිල්ල තියාගෙන නියම වෙලාවට අදාළ අධ්‍යයන කටයුතු වලට අදාළව ඉදිරිපත් කරන්න හිටියේ. දැන් තමයි වෙලාව කාවින්ද ජයවර්ධනගේ දේව රාජ්‍ය පිළිබඳ කළු දේශපාලනය එළියට එන වෙලාව.
මේ තමයි මොහොත. මේ ලියවිල්ලේ ආරම්භය හොඳට අහගන්න. අවදිවන්න. දේවරාජ්‍යයේ වටිනාකම. අවදිවන්න. දේවරාජ්‍යයේ වටිනාකම. දේශපාලනිකව ජය ගන්නට අවදිවන්න. මේ ජනාධිපති වර්ණයේ වෙනුවෙන් නිකුත් කරන ලියවිල්ලක්. පල්ලියට සමාන්තරව පල්ලියෙන් තමයි කරන්නේ කතෝලික පල්ලිය. ශ්‍රී ලාංකීය ජනතාවක් ලෙස අප සමගී අනාගත ඉරණම තීරණාත්මක ලෙස විසඳනු ලබන 2024 ජනාධිපති වරණේ අභියස කාලේ සලකුණු කියවමින් වරහන් ඇතුලේ ලූක් 12 5 ඇලයිරක් සහ මතෙව් 16 2 3 දේව වචනෙන් නැගෙන හඬට සවන් දී අපි අපේ කිතුණු ඇදහිල්ලේ පිහිටා අපේ පුරවැසි යුතුයකම ඉටු කරමු ඊට පස්සේ එක දිගටම විවිධ කතා කියනවා ඒ කතා සියල්ලම ප්‍රවර්ධනය කරන්න අපි සූදානම් නැහැ ප්‍රධාන තේමා පාඩ කියවන්නම් එක දේශපාලනයේ හරය උත්පත්ති පොතේ කතාන්දරේ මෞම්කාර දෙවිඳුන්ගේ පොදු නිවහන දෙක පීඩකයාගේ වහල් කමින් පීඩිතයාට නිදහස දෙන විමුක්තිදායක දෙවිදානු නික්මයාම අධ්‍යක්ීම තුන ඔබ අතර දිලිඳුන් නොසිටිය යුතුය දෙවෙනි පිටුව හතර අයුක්ති රජකරවන දේශපාලනයේ යනු යුක්තිය ධර්මයට විරුද්ධව දේශපාලනයයි පහ කිතුනු සමාජ සාධාරණත්වයේ දූත මෙහෙවර හය ජේසුතුමාගේ දහම් භාවිතය ක්‍රියාත්මක කළ මුල් කිතුනු සභාවේ आदर्श तुंगन पिटू अंतिम मेहम अणुकोटस्किनो स्वामी महंसेगे पुनर्जीवने गन अनुगामिको प्रबल साक्षि दुनह अगहिंग अति किसीवेक् ओन अतर नौह तमन सतु अतिरेक देपल विकुना एन लद मुदल एखिनिकागे वोमना अणु बेदा दिन लदि वरहांग तुले क्रिया හතර 32 35 මෙම බයිබලීය වදනින් දෙවියන් වහන්සේ බලාපොරොත්තු වන්නේ අපේ දේශය තුල කිසි කෙනෙකුට හිඟයක් නැති පාලන ක්‍රමයක් සකස් කර ගැනීමයි පොදු සම්පත් පරිහරණයේදී අවශ්‍යතා අනුව ප්‍රමුඛතා සලසුම් කිරීම සෑම පුරවැසියෙකුටම නිදහස හා සමානාත්මතාව අත්විඳිය හැකි යුක්තිය ඉටු කරනු ලබන සහෝදරත්වයේ සමාජයක් ඇතිවීම මෙවන් සමාජයක් තුල ගොඩනැගෙන්නේ දේව රාජ්‍යයයි එනම් අප ස්වර්ගීය ප්‍රීතිය අපේ දේශය තුල භුක්ති විඳීමය අපි අවදි වෙමු දේව රාජ්‍යයේ වටිනාකම වටිනාකම් දේශපාලනිකව ජය ගන්නට අවදි වෙමු යටින් තිබෙනවා නම් ලයිස්තුවක් එකේ සිට 66 දක්වා පටන් ගන්න නම Reverend Father Sarath Iddamal Gud Jano Dane Reverend Father Sarath Piris Jano Dane Reverend Father Dilip Erand Mehema nam enawa Iwara wenne mama vela vithuru karaganna obata sielu nam idiripat karanne me mohothe 66 wenni nama antima nama Mr Ajith Gihan Fernando All Island Fisheries Federation ඒ කියන්නේ තවත් සංවිධාන ගණනාවක් එකතු වෙලා මේ ජනෝදානය කියන කතෝලික සංවිධානය තමයි මේ ලියවිල්ල හදලා තියෙන්නේ. ඒ ඔබට හිතෙන්න පුළුවන් දේව රාජ්‍යයක් පිළිබඳව මොකක් කර හිතේ තියෙන නිකන් සුන්දර සිහිනයක් නිසා මෙහෙම ලියවිල්ලක් ඉදිරිපත් කරන්න නැති කමක් නැහැනේ වගේ හිතෙන්න පුළුවන්. අන්තිමට පාද සටහනක් තියෙනවා. ප්‍රකාශනයේ ජනෝදානය ජාතික ජල ආයත කියන්නම් ජාතික ජන බලවේගයේ හවුල්කාර සංවිධානය වන ජනෝදානයේ වෙනුවෙන් අංක 67 තලාහේන මීගමුවේ පදිංචි අරුණ ශාන්ත නෝනිස්වන මා විසින් අංක 101 ඇලිරක් 4 හැඳලපාර තිඹිරිගස් යාය වත්තල පිහිටි අරලිය ප්‍රින්ටර්ස් ප්‍රකාශන ආයතනයේ මුද්‍රණය කරවන ලදී. හරිනේ? ඊටම පැහැදිලි කතෝලික ජනතාව අන්දල තමයි. උදේ ගම්මන් පිළ කියන කතාව හරියටම හරි. උදේ ගම්මන් පිළ හොඳ නෑ ගේම් කාර්යයක් අපි ගන්න තොරතුර. පට්ට ගේම් කාර්යයක් උදේ ගම්මන් පිළ 11 කපටි නරිරංචි ප්‍රධාන නරිරාල හැබැයි
දාපු වචන ටික ඇතුලේ තියෙනවා කතාව. එහෙම නෙවෙන්නේ දැන් හොරාගේ අතින්ම තමයි මේ හොරකම් ගැන කියවෙන්නේ. මේ හොර මුලක්. මොකද්ද වෙලා තියෙන්නේ? කාදිනල්තුමා ප්‍රමුඛ කතෝලික සභාව ෆාදර් සිරිල් ගාමිණීගේ ප්‍රමුඛත්වයෙන් අර බ්‍රිතාන්‍ය චැනල් 4 සීන් එකත් එක්කම ශ්‍රී ලාංකේය රාජ්‍යට එරෙහිව පාස්කුරිදා ප්‍රහාරයේ තොරොම්බල් කරන ගමන් මාලිමාව දිනවන්න මෙහෙමක් දියත් කරලා ගමේ අහිංසක කතෝලික ජනතාවට කියලා තිනවා දේව වචනේ විශ්වාස කරලා දෙවියන්ගේ ඇදහිල්ල විශ්වාස කරලා බයිබලයත් උපුටා දක්වමින් තොපි ගිහිල්ලා මාලිමාවට ඡන්ද දීපුවයි දීපියව් කියලා. ඒ අනුව යලි කියන උදේ ගම්මන් පිළ හරියටම හරි කතෝලික ජනතාව අන්දලා තියෙනවා. දැන් උදේ ගම්මන් පිළ ගේම් එක ඇතුලේ වෙනම විදිහකට ගේම් එක ගහනවා. කාවින්ද ජයවර්ධන යලි තමන්ගේ තාත්තගේ අඩිපාර යන ගමන් ජල ජයවර්ධනගේ අඩිපාර යන ගමන් ඉතාමත්ම සහසික විදිහට බරපතල විදිහට කතෝලික ජනයාට කෙලලම දාලා කතෝලික සභාවටත් කෙලලා ශ්‍රී ලාංකේය රාජ්‍යයටම කෙලින අන්තිම කැත ක්‍රීඩාව කරනවා. දැන් හෙට උදේ 10 වෙනතුරු ඉවසILLක් නැහැ. අපි දන්නේ නැහැ උදේ 10ට මොකද වෙන්නේ කියලා. උදේ ගම්මන් පිළ කියනවා තමන් අත්අඩංගුවට ගත්තත් නූතන තාක්ෂණය පාවිච්චි කරලා කමිටු වාර්තා දෙක ඉදිරිපත් කරනවා කියලා. දැන් කාවින්ද ජයවර්ධනගේ දේව රාජ්‍ය පාමුල උදේ ගම්මන් පිළගේ ක්‍රීඩාව කුමක්ද? දිලිජ් ජයවීරගේ සර්වජන රාජපක්ෂ වික්‍රමසිංහ සූදු පොලේ උදේ ගම්මන් පිළගේ කාර්යභාරය කුමක්ද? ජූලි චංගේ මද සිංහාබ සමග අනුරාධා යහම්පත් සමග උදේ ගම්මන් පිළගේ ඊළඟ මොහොත කුමක්ද? අපි දැනගත්තා මෑන් එක පාරටම කපාරටම නිකන් පිපිල එනකොට ෆයර් වෙනකොට අපි දැනගත්තා උදේ ගම්මන් පිළගන්නේ පාටලි චම්පික රණවකගේ එක අණ්ඩක් මතක තියාගෙන ඉන්න. පාටලි චම්පික රණවක කියන්නේ MCC Godfather අපේ දේශපාලන රූකඩ අතර තරව්කරුව අතර සිටින හොඳටම රූකඩ නටන්න දන්න පට්ටම තරව්කරුව පාටලි චම්පික රණමක මෑන්ගෙන් තමයි පාර අහගත්තේ උදේ ගම්මන් පිළ. MCC Godfatherගේ ගෝඩ් පුතා ගෝඩ් සන් තමයි උදේ ගම්මන් පිළ. මේ සියල්ලත් එක්ක අපි හෙට උදේ 10 වෙනතුරු මේ සියල්ල තවදුරටත් අධ්‍යයනය කරමින් ඉදිරිය බලනවා. තොපි හිතට ගනිල්ල. තොපේ මහායිකා මහහොරා මොකෙක් වුණත් තොපි අධහන පක්ෂයේ මොකක් වුණත් එහෙමනේ තොපි දේශපාලනේ අරන් තින්නේ විද්‍යාවක් හැටියට නෙවෙයි ආගමක් හැටියට. ඒ ඕන ලබ්බක් කරන ගමන් එකෙකුටවත් අහු වෙන්නේ නැතුව අපේ ආදරණීය මව්බිම බේර ගන්න. අපේ ආදරණීය අම්මගේ දුවා දරුවෝ හැටියට සෙට් වෙයල්ලා. තොපට අවශ්‍ය දැනුම අපි දෙනවා. නිදහස්. දැනුමේ ප්‍රදීපාගාරය.